අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ අවකලනය ඩිෆරන්ටියේෂන්. මොකක්ද මේ අවකලනය කියලා කියන්නේ? අවකලනය පාවිච්චි කරන්නේ ඇයි? මම ඔයාලට සරල පැහැදිලි කිරීමක් කරන්නම්. අවකලනය කියලා කියන්නේ සරලවම කියනව නම් වෙනස් වීමේ ශීඝ්‍රතාවය මනින එකට. ඔයාලා හිතන්න ඔයාලට තියෙනවා වාහනයක ත්වරණය ගණනය කරන්න කියලා. ඔයාලා දන්නවා ත්වරණය කියලා කියන්නේ ප්‍රවේගය බෙදීම කාලයට. එතකොට කාලයට අනුරූපව ප්‍රවේගයේ වෙනස් වීම තමයි ත්වරණය කියලා කියන්නේ. මම කියවනේ අවකලනය කියන්නේ වෙනස් වීමේ ශීඝ්‍රතාවය මනින එකට. එහෙනම් අපිට පුළුවන් මේ ත්වරණය අවකලනයෙන් හොයන්න. ඒ වගේ ගොඩාක් යෙදීම් තියෙනවා. මම ඉදිරි වීඩියෝ වලින් ඒ යෙදීම් එකින් එක ඔයාලට විස්තර කරන්නම්. මෙතනදී ඒව විස්තර කරන්න යන්නේ නැහැ. ඔයාලා හිතන්න ඔයාලට දීලා තියෙනවා y සමානයි 2x ධන 3 කියලා ෆන්ක්ෂන් එකක්. මෙන්න මේ ෆන්ක්ෂන් එකේ x කියන කෙනා සුළු ප්‍රමාණයකින් වෙනස් වෙනකොට y කියන කෙනා කොච්චර ප්‍රමාණයකින් වෙනස් වෙනවද කියලා ගණනය කරන එක තමයි අවකලනයෙන් කරන්නේ. ඒක අපිට ලියන්න පුළුවන් dy/dx කියලා. x ට අනුරූපව y ගේ වෙනස් වීම. ඔයාලා හිතන්න ඔයාලට මේ ෆන්ක්ෂන් එක දීලා තිබුණොත් fx සමානයි කියලා. fx සමානයි 2x ධන 3. එතකොට අපිට මෙයාගේ අවකලනය ලියන්න පුළුවන් f dash x කියලා. මේ දෙවිදියටම ලියන්න පුළුවන්. ඕනිම නම් fx y කියලා දාගෙන එයාට අනුරූපව ලියන්නත් පුළුවන්. හරිද? මේ වගේ තැන්වලත් ප්‍රශ්න තියෙන අය ඉන්නවා. ගොඩක් අයට අවකලනය බැරි වෙන්නේ මේ වගේ මූලිකම දේවල් දන්නේ නැති නිසා. ඒ නිසා තමයි මම ඒකත් කිව්වේ. හරි. අපි දැන් කතා කරන්න යන්නේ අවකලනයේ නීති ගැන. අවකලනයේ නීති කීපයක් තියෙනවා. එතකොට ඔයාලා අවකලනයේ තියෙන ඉස්සරහට ගණන් හදාගෙන යන්න නම් මේ නීති ගැන හරි අවබෝධයක් තියෙන්න ඕනේ. පළවෙනි නීතිය තමයි constant rule එක. නියතයක අවකලනය. ඔයාලා මෙතනදී මතක තියාගන්න ඕනේ දේ තමයි නියතයක අවකලනය බිඳුවයි කියන එක. නියතයක අවකලනය බිඳුවයි. පළවෙනි එක්සැම්පල් එක අපි ගමු fx සමානයි 3. ඔයාලා දන්නවා 3 කියන්නේ නියතයක්. එහෙනම් නියතය අවකලනය කරාම බිඳුවයි. දෙවෙනි එක්සැම්පල් එක fx සමානයි -7. -7 කියන්නේ නියතයක්. එහෙනම් එයාව අවකලනය කරාම එන්නේ බිඳුවයි. තුන්වෙනි එක්සැම්පල් එක fx සමානයි 5. ඔයාලා දන්නවා 5ට අගයක් තියෙනවා 7න් 22 කියලා. එහෙනම් එයාවත් නියතයක්. එයාව අවකලනය කරත් එන්නේ බිඳුවක්ම තමයි. මෙතන වර්ගයේ ගණය වගේ තිබුණොත් ඒත් එන්නේ බිඳුවම තමයි. නියතයක් ආයෙත් වර්ග වුණත් එන්නේ නියතයක්මනේ. එහෙනම් එයාව අවකලනය කරත් එන්නේ බිඳුවම තමයි. හතරවෙනි එක fx සමානයි e. e කියන එක්කෙනා ඔයාලා කැල් එකේ ගහලා බලන්න. e කියන එක්කෙනා කැල් එකේ ගහුවම අගයක් එනවා. මට මතක විදිහට 2.72. එතකොට එයක් නියතයක්නේ. එයාව අවකලනය කරත් එන්නේ බිඳුවක්ම තමයි. මෙතනත් e ගණය e වර්ගය වුණා කියලා වෙනසක් වෙන්නේ නැහැ. බිඳුවම තමයි එන්නේ. දෙවැනි නීතිය තමයි power rule එක. බල නීතිය. ඒකෙදි කරන්නේ x වල එහෙම නැත්නම් මොකක් හරි විචලනයක බලයක් තියෙනවා නම් අපි කරන්නේ ඒ බලේ ඉස්සරහට ගන්නවා. බලේ ඉස්සරහට අරගෙන විචලනයේ විදියටම ලියලා ඒ විචලනයට අයිති බලයෙන් එකක් අඩු කරලා එන උත්තරේ දානවා. හරිද? අපි උදාහරණයක් බලමු. මේවා මතක තියාගන්න ඕන වෙන්නේ නැහැ. පළවෙනි උදාහරණය අපි ගමු x වල 5. y සමානයි x වල 5 වෙනි බඩේ. මෙයාව අවකලනය කරන්නේ කොහොමද? dy කියන කෙනා dx. y කියන ෆන්ක්ෂන් එක x විශේෂයෙන් අවකලනය වෙන්නේ.
මොකද කරන්නේ? මෙයාට ඇති බලය ඉස්සරහට ගේනවා, විචල්්‍යයේ විදියටම ලියනවා, බලයෙන් එකක් අඩු කරනවා. 4යි. හරිද? දෙවැනි උදාහරණය y සමානයි x වල ඍණ 3 වෙනි බලය. මොකද කරන්නේ? dy යට dx සමානයි මේ බලය ඉස්සරහට ගේනවා. ඍණ 3 ඉස්සරහට ගෙනාවා, විචල්්‍ය ලිව්වා, ඍණ 3න් එකක් අඩු කරා. ඒ කියන්නේ ඍණ 3 ඍණ 1. එහෙනම් ඍණ 4යි. හරිනේ. ඊගාවට තුන්වෙනි ගාන. y සමානයි x වල ඍණ 1. එහෙනම් dy යට dx සමානයි බලය ඉස්සරහට ගෙනාවා, විචල්්‍ය ලිව්වා, බලයෙන් එකක් අඩු කරා. ඒ කියන්නේ ඍණ 1 ඍණ 1. එහෙනම් ඍණ 2යි. ඊළඟට 4 වෙනි ගාන. y සමානයි t වල 4. මොකද කරන්නේ? මෙතනදී මේක ලියවෙන්නේ කොහොමද? මේ ෆන්ක්ෂන් එකේ අවකලනය කියන එක ලියවෙන්නේ කවුද ෆන්ක්ෂන් එක? y කියන ෆන්ක්ෂන් එක. dy බෙදීමට එන්නේ මෙයා මෙතන ඉන්නේ t විදියටනේ, x නෙවෙයි මෙතන තියෙන්නේ. t තමයි තියෙන්නේ. එහෙනම් එයා t විශයෙන් තමයි අවකලනය වෙන්නේ. හරිද? බලය ඉස්සරහට ගේනවා, බලයෙන් එකක් අඩු කරනවා. බලයෙන් එකක් අඩු කරාම මෙතන 3. මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා. තුන්වෙනි නීතිය තමයි constant multiple rule. ඒකෙදි කතා කරන්නේ නියතයක් එක්ක තියෙන ශ්‍රිතයක් අවකලනය. ඒ කියලා කියන්නේ අපි උදාහරණයක් එක්කම කතා කරමු. පළවෙනි එක්සැම්පල් එක තමයි y සමානයි 3x වල 4. මේකෙදි වෙන්නේ මෙන්න මේ 3 කියන ඉලක්කම ඒ විදියටම තියාගන්නවා. ඒ කියන්නේ මෙතනින් x ඉඳලා මෙන්න මේ 3 කියන එක්කෙනා ඔයාලට පැටලෙනවා නම් ඔයාලා චුට්ටක් අතින් අහගන්න. 3 ඒ විදියටම ලියනවා. මෙතනට ಗುಣ කිරීමක් එන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා දන්න දෙයක් තියෙන්නේ මෙතන 3 කියන එක්කෙනා අයින් කරාට පස්සේ x වල 4 තියෙන්නේ. ඔයාලා දන්නවා බලයක විචල්‍යයක බලයක් තියෙනකොට කොහොමද ඒක අවකලනය කරන්න කියලා. මොකද කරේ අපි 4 ඉස්සරහට ගෙනාවා, විචල්්‍ය ලිව්වා, 4න් එකක් අඩු කළා. මේකේ උත්තරේ එනවා 4 වරක් 3 12x ඝනය. හරිද? තව උදාහරණයක් බලමු. y සමානයි 3 බෙදීම 2යි x වල ඍණ 3 වෙනි බලය. කොහොමද ඔක කරන්නේ? dy dx equal to constant එක ඒ විදිහටම ලියනවා. 3 බෙදීම 2. ගුණ කිරීම මෙන්න මේ බලය ඉස්සරහට ගේනවා. ඍණ 3. විචල්්‍ය ලියනවා. මේකෙන් එකක් අඩු කරනවා. බලයෙන් එකක් අඩු කරනවා. ඍණ 3ෙන් ඍණ 1. ඒ කියලා කියන්නේ මෙතන ඍණ 4යි. අපිට එහෙනම් උත්තරයක් එනවා. මෙතන ධන 3නේ තියෙන්නේ 3 වරක් 3 9යි. මෙතන ඍණ නිසා ඍණ 9යි බෙදීම 2යි. x වල ඍණ 4යි. හරිද? අපි තව එක්සැම්පල් එකක් බලමු. තුන්වෙනි එක්සැම්පල් එක y සමානයි ඍණ 2x වර්ගය. මේකෙදි dy dx constant එකේ විදිහටම ලියනවා. ගුණ කිරීම 2යි x දෙකෙන් එකක් අඩු වුණාම 1යි. උත්තරේ ඍණ 4යි x. හරි. මම හිතනවා ඔයාලට constant multiple rule එක පැහැදිලි වෙන්න ඇති කියලා.
හතරවෙනි රූල් එක තමයි sum or difference රූල් එක. ආකලනයක් හෝ අන්තරයක් තිබුණොත් කොහොමද අවකලනය කරන්නේ කියන එක. පළවෙනි එක්සැම්පල් එක තමයි y සමානයි 2x ධන 3. මෙතනදි කරන්නේ රිතය තුල තියෙන ධන ඍණ වලින් වෙන් වෙලා තියෙන පද වෙන වෙනම අවකලනය කරන එක. ඒ කියන්නේ dy/dx සමානයි 2x ගේ අවකලනය. 2x ගේ අවකලනය ඔයාලා දන්නවා. 2x කියන පදේ විතරක් ගත්තාම එතෙන්ට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ අපිට constant multiple rule එක. මෙතන තියෙන x ගේ පළවෙනි බලයනේ. මෙතන තියෙන constant එකක්නේ. එහෙනම් අපි එතනදී ඒක අවකලනය කරේ කොහොමද මතක් කරන්න? 2 ලියනවා x ගේ පළවෙනි බලය. ගුණ කිරීම x ගේ. x ගේ මෙතන තියෙන බලය 1නේ. 1 ලියනවා. ඊට පස්සේ x ලියනවා. විචල්්‍ය ලියනවා. විචල්්‍යයෙන් එකක් අඩු කරනවා. එකෙන් එකක් අඩු කරාම බිඳුවයි. හරිනේ? 1 ඍණ 1 බිඳුවයි. ධන නියතයක් මෙතන තියෙන්නේ. නියතයක අවකලනය අපි කතා කළා පළවෙනි මේකේදී. නියතයක අවකලනය බිඳුවයි. එහෙනම් මෙතනින් එනවා 2 වැඩි කිරීම 1 වැඩි කිරීම x ගේ ඕනම සංඛ්‍යාවක බිඳුව වෙනි බලය කියන්නේ 1යි. එහෙනම් ඒ ටික එකතු කිරීම බිඳුව. දෙකම තමයි. මේ හැම පදයක්ම ලිව්වේ ඔයාලට තේරුම් ගන්න පහසු වෙන්න. තාම මුල් ටිකේ නිසා ඊට පස්සේ ලියන ඒවායිදී එහෙම ලියන්නේ නැහැ. අපි තව එක්සැම්පල් එකක් කතා කරමු. දෙවෙනි එක්සැම්පල් එක y සමානයි 3x වල 4 ධන 2x ඍණ 1. හරිද? ඕක අපිට ලියන්න පුළුවන් dy/dx. දැන් මොකද කරන්නේ? මෙන්න මේ පළවෙනි පදේ අවකලනය. මෙතන තියෙන්නේ constant multiple rule එක. නියතේ ලියනවා, ගුණ කිරීම දානවා. x වල 4 කොහොමද අවකලනය කරන්නේ? 4 ගේනවා ඉස්සරහට, x ලියනවා, 4න් එකක් අඩු කරනවා. ධන 2x අවකලනය කරාම මේ විදිහටම තමයි මෙතන තියෙන්නේ constant multiple rule එකම තමයි. ඒත් අපි දන්නවා දැන් 2x අවකලනය කරාම 2යි. ඍණ නියතයක් අවකලනය කරාම බිඳුවයි. මෙතනින් එනවා අපිට 4 වරක් 3 12x ඝනය ධන 2. හරිද? අපි තවත් එක්සැම්පල් එකක් බලමු. තුන්වෙනි එක්සැම්පල් එක තමයි y සමානයි x ඝනය ඍණ 3x ධන 4. මෙතනදී අපිට ලියන්න පුළුවන් dy/dx equal to x ඝනය. මෙතනදී පාවිච්චි වෙනවා power rule එක. බලය ඉස්සරහට ගේනවා. විචල්්‍ය ලියනවා. බලයෙන් එකක් අඩු කරනවා. 2යි. ඍණ මෙතනත් අපි දන්නවා දැන් මෙතන තියෙන්නේ constant multiple rule එක වුණාට අපි මෙතන දැන් ඒකද 1000 හදන්න යන්නේ නැහැ. කෙලින්ම ගන්නවා මේක අවකලනය කරාම 3යි. ධන constant එක අවකලනය කරාම බිඳුවයි. මෙතනින් එනවා 3x වර්ග ඍණ 3. මම හිතනවා ඔයාලට ඒකත් හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා. ඊළඟ රූල් එක තමයි ප්‍රොඩක්ට් රූල් එක. ගුණිත නීතිය. ඒකෙදි කතා කරන්නේ ෆන්ක්ෂන් දෙකක් ගුණ වෙලා තියෙනවා නම් කොහොමද අවකලනය කරන්නේ කියලා. ෆන්ක්ෂන් දෙකක් ගුණ වෙලා තියෙනකොට පළවෙනි ෆන්ක්ෂන් එක ලියනවා. ඒක වැඩි කරනවා දෙවෙනි ෆන්ක්ෂන් එකේ අවකලනයේ. ඒකට එකතු කරනවා දෙවෙනි ෆන්ක්ෂන් එක ලියනවා. ඒක වැඩි කරනවා පළවෙනි ෆන්ක්ෂන් එකේ අවකලනයේ. ඔයාලට මේක මෙහෙම කිව්වට තේරෙන්නේ නැතුව ඇති. මේ සූත්‍රය මතක තියාගන්න ඕන වෙන්නේ නැහැ. හැබැයි ඒක කරන විදිය ඔයාලා හොඳට ඔළුවට දාගෙන මතක තියාගන්න. පළවෙනි එක්සැම්පල් එක y සමානයි x වර්ගය x ධන 5. බලන්න මේකෙදී dy/dx
පළවෙනි ෆන්ක්ෂන් එක ලියනවා. ඒ කියන්නේ මෙතනදී x වර්ගය. වැඩි කරන්න ඕනේ දෙවෙනි ෆන්ක්ෂන් එකේ අවකලනය. අපි හිතමු මෙන්න මෙයා තමයි මෙන්න මේ ෆෝමැට් එකේ විදිහට මෙන්න මේ සූත්‍රයේ විදිහට මෙන්න මෙයා තමයි u කියන්නේ. මෙන්න මෙයා තමයි v කියන්නේ කියලා. u කියන එක්කෙනා කවුද? x වර්ගය ලියුවා ගුණ කිරීම දැම්මා. v කියන එක්කෙනා x ධන 5 එයාගේ අවකලනය. අපි දන්නවා දැන් නියතයක් අවකලනය කරාම බිඳුවයි x අවකලනය කරාම 1යි. ඔයාලා වෙන වෙනම ඕනනම් අවකලනය කරලා බලන්න. මම හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා කලින් කතා කරපු රූල්ස්මයි මෙතනදී පාවිච්චි වෙන නිසා ඒවමයි මෙතනදී පාවිච්චි වෙන්නේ නිසා x ධන 5 අවකලනය කරාම x අවකලනය කරාම 1යි. ධන දෙවෙනි පදේ ලියනවා x ධන 5. පළවෙනි පදේ අවකලනය කරනවා x වර්ගය අවකලනය කරාම බලය ඉස්සරහට එනවා x ලියනවා බලයෙන් එකක් අඩු කරනවා. හරිනේ. x වර්ගයෙන් වැඩි වුණාම x වර්ගයමයි ධන x ධන 5 වාරය 2යි x. මෙතනින් එනවා එතකොට x වර්ගය ධන 2යි x ධන 5. හරි නේද? අපි තව එක්සැම්පල් එකක් බලමු. දෙවෙනි එක්සැම්පල් එක තමයි y සමානයි 3x ධන 3 2x ධන 1. හරිද? dy by dx equal to පළවෙනි පදේ ලියනවා. අපි ගමු මෙයා u කියලා මෙයා v කියලා. u කියන පදේ ලියනවා. පළවෙනි පදේ ලියනවා 3x ධන 3. දෙවෙනි පදේ අවකලනය කරනවා. 2x ධන 1 අවකලනය කරාම 2යි ධන දෙවෙනි පදේ ලියනවා. පළවෙනි පදේ අවකලනය කරනවා. පළවෙනි පදේ අවකලනය කරාම 3. මෙතනින් එනවා 2යි 3x ධන 3 ධන 3යි 2x ධන 1. මම හිතනවා ඔයාලට ඒකත් හොඳට තේරෙන්නේ නැති කියලා. 6 වෙනි නීතිය තමයි පර්ෂන් රූල් එක. බෙදුම් නීතිය. ෆන්ක්ෂන් දෙකක බෙදීමක් අවකලනය කරද්දී අපි යට තියෙන ෆන්ක්ෂන් එක ලියනවා උඩ තියෙන ෆන්ක්ෂන් එක අවකලනය කරනවා. ඍණ උඩ තියෙන ෆන්ක්ෂන් එක ලියනවා යට තියෙන ෆන්ක්ෂන් එක අවකලනය කරනවා. ඒ සම්පූර්ණ එක බෙදනවා v වර්ගයේ. ඒ කියලා කියන්නේ යට පදයේ වර්ගය. අපි උදාහරණයක් බලමු. පළවෙනි එක්සැම්පල් එක y සමානයි x වර්ගයේ බෙදීම x ධන 1. මේක අවකලනය කරන්නේ කොහොමද බලමු. dy යට dx සමානයි යට පදය ලියනවා. යට පදයේ x ධන 1. උඩ පදය අවකලනය කරනවා. ඔයාලා දන්නවා x වර්ගය අවකලනය කරාම දැන් 2යි x. ඍණ උඩ පදය ලියනවා යට පදය අවකලනය කරනවා. x ධන 1 අවකලනය කරාම 1යි. මේ සම්පූර්ණ එක බෙදීම යට පදයේ වර්ගය. x ධන 1 වර්ගය. මෙතනින් එනවා 2යි x ධන 1 ඍණ x වර්ගයේ බෙදීම x ධන 1 වර්ගය. උදාහරණ 2. y සමානයි 2යි x ඍණ 1 බෙදීම 2යි x ධන 1. dy by dx equal to යට පදය ලියනවා. උඩ පදය අවකලනය කරාම ඔයාලා දන්නවා දැන් 2යි ඍණ උඩ පදය ලියනවා. යට පදය අවකලනය කරත් මෙතනදී 2යි. බෙදීම යට පදයේ වර්ගය. මෙතනින් එනවා 2යි 2යි x ධන 1 ඍණ 2යි
2x ඍණ 1 බෙදීම 2x ධන 1 වර්ගය. 7 වෙනි රූල් එක තමයි චේන් රූල් එක. දාම නීතිය. ඒ කියන්නේ සංයුක්ත ශ්‍රිතයක්. ඒ කියලා කියන්නේ ෆන්ක්ෂන් එකක් ඇතුලේ ෆන්ක්ෂන් එකක් තියෙනකොට කොහොමද ඒක අවකලනය කරන්නේ? ඒ වගේ අවස්ථාවල අපි උදාහරණයක් අරන් කතා කරමු. පළවෙනි උදාහරණය තමයි y සමානයි 2x ධන 3 පස්වෙනි බලය. අපි මුලින්ම හිතමු මෙන්න මෙයා මේ ඇතුලේ ඉන්න වරහල ඇතුලේ ඉන්න කෙනා A කියලා. එතකොට අපිට යව ලියන්න පුළුවන් මේ සම්පූර්ණ එක ලියන්න පුළුවන් y සමානයි a වල 5 කියලා. කොහොමද මෙයාව අපි අවකලනය කරේ? dy යට d a සමානයි 5 ඉස්සරහට ගේනවා a වල 5න් එකක් අඩු වෙන්න ඕනේ 4. ඒකම තමයි දැන් මෙතනත් එන්නේ. හරිද? එතකොට මෙතනින් එනවා d y/dx ඉස්සරහට ගේනවා කාවද 5. මෙතන a කිව්වේ a කියලා ගත්තේ අපි 2x ධන 3 කියන සම්පූර්ණ එක්කිනා. එයාගේ 4 වෙනි බලය. මේ බලේ ඉස්සරහට ගෙනාවා ඇතුලේ තියෙන පදේ ඒ විදිහටම ලිව්වා. බලයෙන් එක අඩු කරලා මෙතනින් ලිව්වා. දැන් මේක මෙතනින් ඉවර වෙන්නේ නැහැ. එහෙනම් මොකද කරන්න ඕනේ? අපි දැන් මේ සම්පූර්ණ එක එක්කෙනා කියලා හිතාගෙනනේ මෙතන අවකලනය කරේ. මෙයාව ಗುಣ වෙන්න ඕනේ මේ ඇතුලේ තියෙන හැම අවකලනයෙම. හැම අවකලනයෙම ಗುಣ වෙන්න ඕනේ කියලා කියන්නේ මේ ඇතුලේ තියෙන හැම පදයක්ම අවකලනය වෙන්න ඕනේ. හරිද? ඇතුලේ තියෙන්නේ 2x ධන 3නේ. මෙයාව අවකලනය කරන විදිහ අපි දන්නවා. නියත යන අවකලනය කරාම බිඳුවයි 2x අවකලනය කරාම 2යි. එහෙනම් අපිට උත්තරේ එනවා 2 වාරයක් 5 10යි 2x ධන 3 4 වෙනි බලය. හරිද? අපි තව එක්සැම්පල් එකක් බලමු. y සමානයි 2x වර්ගය ධන 4 4x වල 3. හරි. dy/dx equal to 3 මොකද කරන්නේ? කලින් වගේ මෙයාවත් හිතන්න x කියලා. 3 ඉස්සරහට ගේනවා. මේ x කියලා ගන්න පදේ කියන්නේ මේ ඇතුලේ තියෙන පදේ හැමම ලියනවා. මෙන්න මේ බලයෙන් එකක් අඩු කරනවා. වැඩි කරන්න ඕනේ මෙයාගේ අවකලනය. මොකද්ද මෙයාගේ අවකලනය? කොන්ස්ටන්ට් එක හැමම ලියනවා. මේ දෙකේ හැමම ලියනවා. වැඩි කරනවා. x වර්ගයේ අවකලනය 2x ධන 4x ගේ අවකලනය 4. හරිනේ? 3යි 2x වර්ගය ධන 4x සම්පූර්ණිකේ වර්ගය වැඩි කිරීම මෙතනින් එනවා 2 වාරයක් 2 4x ධන 4. හරි නේද? මේක තමයි එතකොට උත්තරේ වෙන්නේ. අවකලනයේ මූලික නීති ටික මෙතනින් ඉවරයි. ඝාතීය ශ්‍රිත අවකලනයයි ත්‍රිකෝණමිතික ශ්‍රිත අවකලනයයි ලඝු ශ්‍රිත අවකලනයයි ඒ තුන මම වීඩියෝ තුනකින් වෙනම කරන්නම්. තව මේ ටික පාවිච්චි කරලා ගණන් හදන වීඩියෝ එකක් මම වෙනම දාන්නම්. ඔයාලට තව විශේෂයෙන් කියලා ඉක්මනින්ම කරන්න ඕනි පාඩමක් තියෙනවා නම් යටින් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් නතර කරනවා.